Have you finished writing the letter? ඔබ ලියුම ලියලා ඉවරද? Have you finished writing the letter? ඔබ ලියුම ලියලා ඉවරද? We need books, pens, pencils and erasers. අපට පොත්, පෑන්, පැන්සල් සහ මකන කෑලි අවශ්‍යයි. We need books, pens, pencils and erasers. අපට පොත්, පෑන්, පැන්සල් සහ මකන කෑලි අවශ්‍යයි. At what time did he turn up? ඔහු පැමිණියේ කීයටද? At what time did he turn up? ඔහු පැමිණියේ කීයටද? I entirely agree with you. මම මුළුමනින්ම ඔබ සමග එකඟ වෙමි. I entirely agree with you. මම මුළුමනින්ම ඔබ සමග එකඟ වෙමි. Little children are fond of sweets. කුඩා ළමුන් පැණි රස කැවිලි වලට ආසයි. Little children are fond of sweets. කුඩා ළමුන් පැණි රස කැවිලි වලට ආසයි. He is dull of hearing. ඔහුගේ කන් ඇසීම අඩුයි. He is dull of hearing. ඔහුගේ කන් ඇසීම අඩුයි. Wait for a while. පොඩ්ඩක් ඉන්න. Wait for a while. පොඩ්ඩක් ඉන්න. You should do exercises regularly. ඔබ නිතිපතා ව්‍යායාම කළ යුතුයි. You should do exercises regularly. ඔබ නිතිපතා ව්‍යායාම කළ යුතුයි. We listen to his speech attentively. අපි ඔහුගේ කතාවට සාවධානව සමන් දුන්නා. We listen to his speech attentively. අපි ඔහුගේ කතාවට සාවධානව සමන් දුන්නා. The camel stores water in its hump. ඔටුව උගේ මොල්ලියේ වතුර ගබඩා කර ගනී. The camel stores water in its hump. ඔටුව උගේ මොල්ලියේ වතුර ගබඩා කර ගනී. Punctuality is essential. නියමිත වේලාවට පැමිණීම අත්‍යවශ්‍යයි. Punctuality is essential. නියමිත වේලාවට පැමිණීම අත්‍යවශ්‍යයි. My watch is out of order. මගේ ඔරලෝසුව කැඩිලා. My watch is out of order. මගේ ඔරලෝසුව කැඩිලා. I want to get it repaired. මට ඒක අලුත් වැඩියා කරගන්න ඕන. I want to get it repaired. මට ඒක අලුත් වැඩියා කරගන්න ඕන. 10 minutes more. තව විනාඩි 10ක් තියෙනවා. 10 minutes more. තව විනාඩි 10ක් තියෙනවා. Each of the boys will get a prize. සෑම ළමයෙකුටම තෑග්ගක් ලැබෙනු ඇත. Each of the boys will get a prize. සෑම ළමයෙකුටම තෑග්ගක් ලැබෙනු ඇත. Can you rely on him? ඔබට ඔහු කෙරෙහි විශ්වාසය තැබිය හැකිද? Can you rely on him? ඔබට ඔහු කෙරෙහි විශ්වාසය තැබිය හැකිද? There should be a limit to your jokes. ඔබේ විහිළුවලට සීමාවක් තිබිය යුතුයි. There should be a limit to your jokes. ඔබේ විහිළුවලට සීමාවක් තිබිය යුතුයි.
Smoking is harmful to your health. තුම්බීම ඔබේ සෞඛ්‍යයට අහිත කරයි. Smoking is harmful to your health. දුම්බීම ඔබේ සෞඛ්‍යයට අහිත කරයි. The noise from downstairs prevented me from sleeping. පහතමාලයේ හඬ මා නින්දෙන් වැළැක්වීය. The noise from downstairs prevented me from sleeping. පහතමාලයේ හඬ මා නින්දෙන් වැළැක්වීය. Aren't we meeting tomorrow? අපි හෙට හමුවන්නේ නැද්ද? Aren't we meeting tomorrow? අපි හෙට හමුවන්නේ නැද්ද? In vain I came so early. අපරාධෙ මම මේ තරම් විලාසනින් ආවේ. In vain I came so early. අපරාධෙ මම මේ තරම් විලාසනින් ආවේ. She seldom goes there. ඇය එහි යන්නේ කලාතුරකින්. She seldom goes there. ඇය එහි යන්නේ කලාතුරකින්. The bus stand is far off. බස් නැවතුම්පළ ඇත්තේ දුර ස්ථානයකයි. The bus stand is far off. බස් නැවතුම්පළ ඇත්තේ දුර ස්ථානයකයි. The secret is out. රහස් පිටතට ගොස් ඇත. The secret is out. රහස් පිටතට ගොස් ඇත. I am fully prepared. මම මුළුමනින්ම සූදානමින් සිටිමි. I am fully prepared. මම මුළුමනින්ම සූදානමින් සිටිමි. Working out of doors is very good for health. එලිමහනේ වැඩ කිරීම සෞඛ්‍යයට ඉතා හොඳයි. Working out of doors is very good for health. එලිමහනේ වැඩ කිරීම සෞඛ්‍යයට ඉතා හොඳයි.